සහෝදරයා අපිට කිව්වා අද තෙල් ප්‍රශ්නයක් එනවා කියලා. අපේ රටේ මිනිස්සු ඔය රටේ තියෙන තෙල් ටික ඔක්කොම ගහගෙන කාර්, වෑන්, බස් වල යද්දී කියුබාවේ ජනාධිපති ෆුට් සයිකලෙන් යන්නේ, ජපානයේ ජනාධිපති ෆුට් සයිකලෙන් යන්නේ. අපේ රටේ ඇමතිවරු ලක්ෂ ගණන් දීලා වාහන අරගෙන ඔය කරගෙන තියෙන වැඩේ, ඔය කරගෙන තියෙන්නේ අපේ රටේ තෙල් ඕන සීමාව ඉක්මවගෙන ගිහින් තියෙනවා. අපි ෆුට් සයිකලෙන් තමයි ගමන් ගන්න ඕන. මොකද ඔබ කියනවා අපේ රටේ ළමයි ඉස්කෝලේ නෑ කියලා. අනේ මේ ඔබ නිකන් බොරු තර්ක කරන්න එපා. පෙට්‍රල් නැතුව අපේ රටේ ළමයින්ට ඉස්කෝලේ එන්න බෑ. ඇයි ෆුට් සයිකල් නැද්ද අපේ රටේ? ඈ හරි. ඊළඟට අපේ මේ මල්ලි දඬු මොනරයක් ගැන කිව්වා. මෙතන කිසිම කෙනෙක් දඬු මොනරයක් ගැන කියන්නේ නෑ. මෙයාගේ කටින් වියත් බුද්ධිමතුනි ඔබලා සාක්ෂි දරනවා. මෙයාගේ කටින් කියවුණා ඔබලා කියූ පරිදි. එහෙම නේද? විනිසුරු මඩුල්ලනේ. එහෙම නේද? ඔබ කියූ පරිදි. අනිවාර්යෙන් ඔය වචනය ඇහුණා. බලන්න වියත් බුද්ධිමතුනි අපි එහෙම වචනයක් කිසිම වෙලාවක දඬු මොනරයක් ගැන කිව්වේ නෑ. ඒක ඇදලා ගත්තා. තව කිව්වා මේ දඬු මොනරේ ඔයාලා දැකලවත් තියෙද කියලා. ඔයාලා දැකලවත් තියෙද කියලා ඇහුවා. දඬු මොනරේ මම දැකලා නෑ. ඒ වුණාට ඒක අද ඒකේ තියෙනවා කියලා තාක්ෂණය හොයාගෙන තියෙනවා. කියන්නේ කවුද දන්නවද? නාසා ආයතනයේ ප්‍රවිෂ්ඨ මහාචාර්යවරයෙක්. ඔබ ඒ මහාචාර්යවරයෙක්ටත් ගහන්න දෙන්නේ. අනේ මේ යෝජක පිළ ඔබ ඔය කියන කරුණු මම තරයේම විරුද්ධ වෙලා එනුදි මේ පෙන්නුවා මේ මොකද්ද මේ රන්සහල් ගන්න තියන්නේ කැකුළු හාල් කිලෝ එකක් ගන්න බැරි මිනිස්සු රන්සහල් ගනීද? අනේ නිකන් යන්න රුපියල් 300 ගන්න හාල් කිලෝ එක රන්සහල් ගනීද? රන්සහල් කොච්චර මිලද? අනේ නිකන් යන්න ඔයාලගේ මේ හරි. ඊළඟට බලන්න අර සහෝදරියක් ඉදිරිපත් කළා රොබෝ කෙනෙක්. එතකොට රොබෝ මැල්ලුම් හදලා කන්නද? අද අපිට ඇයි කාර්මීකරණය වෙමින් පවතින රටවල් වලට රොබෝ ගැලපෙන්නේ? අපේ රටට රොබෝ ගැලපෙන්නේ නෑ. අපේ රටට ගැලපෙන්නේ කෘෂිකර්මාන්තය පදනම් කරගත්ත ආර්ථික ක්‍රමයක්. එදා දෙවන බැරකුම්බ රජතුමාගේ කාලේ පෙරදිග ධාන්‍යාගාරය වුණා. අපේ රටට අර ඉන්දියාවේ එක්තරා ප්‍රදේශයකට නිය ගියා. එහෙව් අපේ රට එහෙව් සහල් යවපු රට අද වෙනකොට සහල් මෙට්‍රික් ටොන් ගානක් බලන්න ඒ කෘෂිකර්මය හොඳ තැනක තියෙනවලු. අනේ රෙද්ද. හරිද? එතකොට දැන් බලන්න අපේ රටේ කෘෂිකර්මාන්තය වේවා ඔක්කොම බිඳ වැටිලා තියෙන්නේ. අනේ අපේ රටේ තාක්ෂණය කිසිම අදාළත්වයක් නෑ. අපේ රටේ තාක්ෂණය ලැබිලා තියෙනවා නම් අද බලන්න එදා සාක්ෂරතාවය 90යි අද 90යි. මේ ඒ වගේම තමයි අපේ රටේ අධ්‍යාපන ක්‍රමය නගා සිටුවලා තියෙන අද අපේ රටේ දරිද්‍රතාවයෙන් පෙළෙන කොච්චර මිනිස්සු ඉන්නවද? අනේ නිකන් බොරු කියන්නේ නැතුව යන්න. ඉතින් බලන්න මෙන්න මේගොල්ලන්ගේ කරුණු මම සාර්ථක සහෝදරයා අපිට කිව්වා අද තෙල් ප්‍රශ්නයක් එනවා කියලා. අපේ රටේ මිනිස්සු ඔය.